ඝන සාරප්පදිත්තේන දීපේන තමදස්සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. මොකද්ද මේ ගාථාවේ තේරුම? මේ මල් මැලවෙන්නා සේ මගේ කයද විනාශයට පත්වන්නේය. ඉතින් මේ උත්තරීතර ගාථාවෙන් පවා, මේ පුංචි දෙයින් පවා ඔයාට ජීවිතේට ගන්න තියෙන දේ මහා ලොකුයි. ඔව්, ජීවිතේ හදාගන්න, ජීවිතේ ලස්සන කරගන්න එක ගාථා පදයක් ඇති යාළුවනේ. වැරදි අඩුපාඩු ඇති, අපි හදාගමු. ගිහින් එන්න.